චීස් කේක් ඔරෙන්ජ් එක. මං නිකන් මට දැනෙන්නේ මං නිකන් දොඩම් ගෙඩියක් උඩ ඉඳගෙන ඒක එහෙම කනවා වගේ එකක් මට දැනෙන්නේ. මට නිකන් දොඩම් ගෙඩියක් උඩ ඉන්නා වගේ මට දැන් ෆීලිං එකක් ආවා මට. දොඩම් ගෙඩියක් උඩ පනිනවා. උඩ පනිනවා වගේ එකක් මට ෆීලිං එකක් ආවා. ඔව්. ඇත්තටම දොඩම් ගහේ මේ වම් පැත්තේ ඒ කොළේ රහත් මට දැන් දැනුණා. මං දැන් කොළයක් වැටලා තියෙනවා. දැන් හරිම ආසාව. අපි දැන් ඊළඟට යන් අලිගැට බේර. මේක අලිගැට බේර චීස් කේක්. අලිගැට බේර චීස් කේක්. ඔව් මං රිහර්සල් එකක් කරා, මොකද මේක මං රිහර්සල් එකේ තමයි බාගේ නැති වුණේ. දැන් තමයි පාටට පාටට රන් දාන්න එපා. හරිද? දැන් අලිගැට බේර චීස් කේක් එක කාලා බලමු. මට දැනෙනවා නිකන් කනාටු වෙච්ච අලිගැට පේර ගහකින් එන වගේ රහක්. ඔව් හොඳ හොඳ ඒක නම් ඉන්නට පේර රහක්. පැණි නෑ වගේ පැණි ගහකින්. කාලා බලන්න. ඒක කඳ හීනේ මුදුන් මුල අඩි අඟල් 5ක් විතර දිගයි. වම් පැත්තේ අත්තක් බද්ධ කරලා තියෙනවා වෙන මැලේසියන් එකකින්. මැලේසියන් එකකින් බද්ධ කරලා තියෙනවා. ජෙලි එක නම් මේක මෝටර් කස්ටඩ් එක නෙමෙයි. ඔය මෝටර් කස්ටඩ් එක මීට වඩා පැණි රසයි. මේක මං හිතන්නේ දකුණු කොරියාවෙන් ගෙන්නේ. ඔව්. මේ ෆුජිමා ජෙලි එක ඉතාමත් රසයි. ෆුජිමා. ෆුජිමා. සුපිරි. ෆුජිමා. එතකොට මේකේ මේ ටැක්ස් එක 18ක් ගෙවනවා ලංකාවට එන්න කලින්. මට තමයි මේ ඇවිල්ලා මේ ගන්න දෙන්නේ. ඒක රහෙන් කියන්නේ ඔක්කොම. සාධාරණයි. ඔව් අපි නැවතත් මම යනවා දැන් මේකේ මූස් එකට, මූස් නෙමෙයි මේ බ්‍රවුනි එක. බ්‍රවුනි එකේ මං රිහර්සල් එකට භාගයක් කෑවා. දැන් මේ ඉතුරු කාලෙන් තමයි දැන්. මේක එකක් ගත්තනේ. කේක් එකක් ගත්තා. ඔව් ඒකත් මේ කේක් මොකද ටේස්ට් එක? ඇත්තටම කියනවා නම් බ්‍රවුනි එක ඉතාමත් රසයි. කොකෝවා හොඳට දාලා තියෙනවා මම හිතන්නේ අඩුවට හම්බෙලා තියෙනවා. නැත්තම් මෙච්චර දාන්න විදියක් නෑ මේකට. මේ ගම් වතුර කාලා නේ. ගම් වතුර කාලා කොකෝවා නෑ. හරිම රසයි. හරිද ඉවර? මොකද අපි ඊළඟ එකට යන් අපි. මේක ඇත්තටම ගොඩක් දෙනෙක් රැවටුණා මේක සරසන්න තියපු එකක් කියලා දෙතුන් දෙනෙක්ම ගන්න නැතුව තියෙනවා. ආ හරි ලස්සනයි කියලා. මේ පාට පාට මෙහෙම තමයි. මම ගියා. ගත්තා. මේ ගත කූර. මේක සීනි බත් නෑ මේක කරලා මෙහෙම රෝල් කරලා ගල් කරලා හදලා. ඒ මට කූරක් නෑ නේ බං. ආ උගේ කූර නෑ. ඌ එක වේල පහම කනවා. මේ වගේ සාමාන්‍යයෙන් කන්නේ මගේ හැන්දක් ගන්නවා. මොකද උඩ මේක දැන් හයි. ඒකට අපිට මේකට මේ හැන්දක් දාන්න බෑ. මේ වගේ කූරු තියෙන මේ ඉතිපන්නද දන්නේ ට්‍රේ එකක් තමයි ගන්න තියෙන්නේ. හරි. ඉතින් ඒක තමයි මේ මටත් නිකන් සැකයක් තියෙන ඉටිපන්දමක්වත් බලමු අපි. මට උඩ මේක ඉටිපන්දම් කන්න පුළුවන්..